කොළඹ වරායට කිලෝමීටර් 9.5ක් දුරින් නැංගුරම්ලා තිබියදී ගෙන ගැනීමට ලක් වූ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව මේ වන විට මුහුදුබත් වෙමින් පවතිනවා. නෞකාවේ හටගත් ගින්න මැඩ පැවැත්වීමෙන් පසු එම නෞකාව ඈත දියමට ඇදගෙන යාමට උත්සාහ කළද එම උත්සාහය ව්‍යර්ථ වුණේ නෞකාවේ ඒ පසුපස කොටස මුහුදුබත්ලෙහි ගැටීම හේතුවෙන්. මේ අතර නාවික ගමනාගමනයේදී නැව් සන්නිවේදන සම්බන්ධතා පටිගත කෙරෙන වොයිස් ඩේටා රෙකෝඩර් හෙවත් VDR පණිවිඩ හුමාරු දත්ත පටිගත කිරීමේ යන්ත්‍රය ඊයේ නාවික අමුදාවේ සහාය ඇතිව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරිට මේ උපකරණයේ නැවේ කපිතාන්වරයා පාලක මැදිරිය සහ මව් සමාගම අතර සිදු සංනිවේදන සියල්ල පටිගත වී ඇති බවට වාර්තා වෙනවා. ඒ වගේම නැවේ කපිතාන්වරයාත් දේශීය නැව් ඒජන්තවරයාත් අතර සිදු වී ඇති සියලු සංනිවේදන පටිගත වී ඇති බව සඳහන් වෙනවා. විශේෂයෙන්ම ඉදිරි ප්‍රශ්න කිරීම්වලදී විමර්ශන සිදු කිරීමේදී ඒ ඉතා වැදගත් වෙනවා. නෞකාව ගලවා ගැනීමේ නිරත සමාගම විසින් ඊයේ දිනේදී දිය යට නිරීක්ෂණයන් සිදු කළ අතර එහි වාර්තාව ඉදිරියේදී සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය සහ වෙළඳ නාවික ලේකම් කාර්යාලය ඇතුළු රාජ්‍ය ආයතන වෙත බහර දීමට නියමිතව තිබෙනවා. මෙම නෞකාවේ ඇති වූ ගින්න පිළිබඳව නීතිපති දෙපාර්තමේන්තුවේ පරීක්ෂණයන්ට සහාය දැක්වීමට හෙට අධිකරණ අමාත්‍යාංශයේදී සාකච්ඡාවක් පැවැත්වෙන බව අධිකරණ අමාත්‍ය අලි සබ්‍රි මහතා සඳහන් කළා. ශ්‍රී ලංකා වරාය අධිකාරිය සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය ඇතුළු අදාළ සියලු පාර්ශ්ව මේ සාකච්ඡාවට සහභාගී වීමට නියමිතයි. එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවෙන් විසිරුණු රසායනික අපද්‍රව්‍ය හේතුවෙන් මෙරට මුහුදු තීරයට දැඩි බලපෑම් ලැබුණා. නෞකාවෙන් විසිරුණු අපද්‍රව්‍ය වෙන්නපුව සිට මාරවිල දක්වා මුහුදු තීරයට මෙලෙස ගොඩගසා තිබුණා. නෞකාවෙන් විසිරුණු තවත් අපද්‍රව්‍ය කොස්ගොඩ දූවේ මෝදර ගඟෙහි ගංඉවුරටද ගොඩගසා ඇති අයුරු අද පෙරවරුවේ අප නිරීක්ෂණය කළා. මේ අතර කොස්ගොඩ මුහුදු තීරයේදී මියගිය කැස්බෑවන් තිදෙනෙකුගේ සිරුරු අද පෙරවරුවේ ප්‍රදේශවාසීන්ට හමුව තිබෙනවා. නෞකාවෙන් විසිරුණු අපද්‍රව්‍යද කොස්ගොඩ වෙරළ තීරයේදී දැක ගැනීමට හැකි වුණා. අද පස්වරුවේ වෙරළ තීරයට පැමිණි වනජීවී නිලධාරීන් පැවසුවේ කැස්බෑවුන් මේ යාම සම්බන්ධයෙන් පරීක්ෂණයක් ආරම්භ කරන බවයි. එමෙන්ම දෙහිවල සහ අඟුලාන මුහුදු තීරය ආශ්‍රිතවද මියගිය කැස්බෑවන් දෙදෙනෙකු අද ගොඩගසා තිබූ අතර අත්තිඩිය වනජීවී නිලධාරීන් පැමිණ කැස්බෑවුන් දෙදෙනාගේ සිරුරු පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා රැගෙන ගියා. මේ අතර ඉඳුරුව කයිකාවල මුහුදු තීරයේ මියගොස් සිටි ඩොල්ෆින් වර්ගයේ මත්ස්‍යයෙකු ප්‍රදේශවාසීන් විසින් සුවාගෙන තිබෙනවා. තවත් මියගිය මත්ස්‍යයෙකුගේ සිරුරක් කොස්ගොඩ වෙරළ තීරයට ගොඩගසා තිබුණේ මෙලෙසින්. ඉක්කඩුව වෙරළ තීරයේ ගැවසෙන කැස්බෑවුන් නෞකාවේ රසායන අපද්‍රව හේතුවෙන් මිය යාමේ තර්ජනයක් ඇති බැවින් ඔවුන් බේරා ගැනීමට කටයුතු කළ යුතු බවයි ප්‍රදේශයේ තරුණින් පිරිසක් සඳහන් කළේ. පුළුවන් තරම් ඉක්මනින් මොකක් හරි ක්‍රියාමාර්ගයක් අරගෙන ඒ කැස්බෑව ටික මැරෙන්න කලින් මොකක් හරි පසුගිය දින කිහිපයේදී දිවයිනේ විවිධ වෙරළ තීරවලට ගොඩගැසූ මියගිය කැස්බෑවන් එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවේ විෂ රසායනික ද්‍රව්‍ය මුසුවීමෙන් මියගොස් ඇද්දැයි විමර්ශනය කරන බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය සඳහන් කළා. නෞකාවෙන් වෙරළට ගොඩගැසූ ඝන අපද්‍රව්‍ය සහිත බාලුම් 40කට අධික සංඛ්‍යාවක් වත්තල ප්‍රදේශයේ ඇති අංගණයකට වැඩිදුර විමර්ශනය සඳහා රැගෙන ගොස් ඇති බව පරිසර අමාත්‍යාංශ ලේකම් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා පැවසුවා. මේ අතර සිංහලයේ සංවිධානයේ මහලේකම් පූජ්‍ය මැඩිල්ලේ පඤ්ඤාලෝක හිමියන් අතුරු පිරිසක් නෞකාවෙන් විසිරුණු අපද්‍රව්‍ය වැඩිපුරම එකතු වී ඇති මීගමුව සරක්කුව ප්‍රදේශයේ අද පෙරවරුවේ සංචාරයක නිරත වුණා. වෙරළ පුරාම තියෙනවා මෙන්න මේ රාකැට. මේක අමුද්‍රව්‍ය. මේ අමුද්‍රව්‍ය කැට ටික අනිවාර්යෙන් ඉවත් කරන්න ඕන. විද්‍යාඥයෝ කියාගන්න අය කියලා තියෙනවා මේකෙදී පොරල් පර විනාශ වෙනවා කියලා. ඇත්තටම මේ නයිට්‍රික් ඇසිඩ් ප්‍රමාණය මේකට වැටිච්ච ගමන්ම ඒක නිව්ට්‍රල් වෙනවා. බෆර් එකක් විදිහට නිව්ට්‍රල් වුණාට පස්සේ කොරල් පර වලට හානි සිදු වෙන්නේ නැහැ. ඒ වගේම මාළු කෑමේදී ප්‍රශ්නයක් මතු වෙන්නේ නැහැ. මේ ප්ලාස්ටික් මාළු වගේ බඩේ තිබුණත් ඒක ජීර්ණේ වෙන්නේ නැහැ. දැන්ට තියෙන වැදගත්ම කාරණේ තමයි නැවේ තියෙන තෙල් ටික ආරක්ෂිතව ඉවත් කර ගැනීම. බැරි වෙලාවත් එහෙම ඒක නොකර නිහඬව හිටියෝ අවදාහරි ටැංකියේ ලීක් එකක් ඇති වෙච්ච ගමන්ම මේ මූදු වෙරළ සම්පූර්ණයෙන්ම විනාශ කරනවා. ඒ අනුව අපේ රසායන විද්‍යාඥතුමාගේ කරුණිතාම පැහැදිලිව ඉදිරිපත් කර අපිට ඒකෙන් වැටහුනේ ඒ තුලින් මේ සාගරයට සහ මේ අවටට වෙලා තියෙන හානිය පිළිබඳව අවම ස්වභාවයක් තමයි අපි දැක්කේ. හැබැයි මේ සිද්ධිය පාදක කරගෙන ඇතමුන් දේශපාලන වාසි ගන්න, ආගමික වාසි ගන්න, වෙනත් විදිහේ ආර්ථික වාසි ගන්න නොඑක් විදිහේ මේ සමාජ ව්‍යාකූලතාවයට පත් කරන්න උත්සාහ කර අපිට තිබුණේ කණගාටු එකයි. විශේෂයෙන්ම ධීවර ප්‍රජාව ධීවර වෘත්තිය කරගන්න බැරුව ගොඩක් ආර්ථික ප්‍රශ්න සහ වෙනත් ප්‍රශ්න වලට මේ කොවිඩ් කාලයේදී මුහුණ දීලා තියෙන මේ සංචරණ සීමා ඇතුළේ ඒ නිසා ඒ අය මම කලින් කිව්වා වගේ අර ඉන්දරයි පුළුණුයි අවුලුණා වගේ අවුලවන්න ලේසි. ඊට පස්සේ ඒ අය පාරට ගෙනල්ලා උද්ඝෝෂණ කරවලා නාන ප්‍රකාර දේවල් කළ නැවත වතාවක් කොවිඩ් පොකුරු හදලා මේ රට වහගෙන මේ රට ගොඩදා ගන්න හදන වෙලාවේ මේ කොවිඩ් ව්‍යසනයෙන් ඒක විශාල අවුලකට යන්න තිබුණා. ඉතින් ඒ නිසා තමයි අපි මේ තාන පරීක්ෂාවක් සිද්ධ කරලා මේ රසායන විද්‍යාඥයන් ගෙනල්ලා මේක ඇත්ත සමාජයට කියන්න උත්සාහ කරන්නේ.